ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ පුංචි ඔයාලට මම කලින් කියලා දීලා තියෙනවා පහසුවෙන් කොහොමද අලියෙක් අඳින්නේ කියලා. ඉතින් අදත් මේ කියලා දෙන්නේ ලේසියෙන් ඔයාලට ඇතෙක්ව අඳින විදිය. අපි එහෙනම් ඇතාව අඳින්න පටන් ගමු.
පුතේ අපි දැන් නැතාව ඇඳලා ඉවරයි. පුතාලට මම තවත් ලස්සන දෙයක් පහසුවෙන් අඳින හැටි ඊළඟ දවසේ කියලා දෙනවා. බුදු සරණයි.